ගෙදර කවුද? ගෙදර කවුද? PHI ද තැපෑලෙන්ද පොලිසියෙන්ද? ආ පොලිසියෙන් නේ. මහත්තයා මොකෝ? 18න් 2. 18 දෙකට බෙදුවාම කියලා කියපන් යකෝ. 18 දෙකට බෙදුවාම 7යි. ඒ මගුලක් නෙමෙයි ඕයි. මේ ඉඩම් අංකේ 18න් 2ද කියලා ඇහුවේ. ආ ඒකද? හරි ඉඩම් අංකේ 18න් 2 තමයි. අපරාධය අර නිකන් ගුටි කෑවා. අපිට දුරකථන ඇමතුමක් ඇවිල්ලා තියෙනවා. සැමියා බිරිඳට පහර දෙනවා කියලා. කවුද? කවුද ගෑනුන්ට ගහලා තියෙන්නේ? කවුද? කොහෙද දැන් යන්? මහත්තයෝ අඬු කඩන්න ඕනේම ගෑනුන්ට ගහන්න බෑ හරි. ගෑණියෙක් කියන්නේ ගෑණියෙක්ට අපි උතුම් කොට සලකන්න ඕන. හරි. බය මේ වරේ. ඉඩම් අංකේ 18න් 2 නේද? උඹ නේද උඹේ ගෑනුන්ට පහර දුන්නේ? අනේ මාමේ මම තාම බැඳලා නෑ, මම ඉන්නේ අට වසරේ. ආ උඹ අටේද? ඒ වුණාට උඹ හන්දි වල ඉන්නේ නිකන් මේ බැඳලා ළමයි තියෙන තාත්තලා වගේ. උඹ අටේ නෙමෙයි උඹ පයද? කන පලනවා පොඩි උන්ට අරන් මනන් කියනවට. ආ දැන් එන්න කියනවා තමුන්ගේ බිරිඳට. මැණිකේ තුටි මම අම්මා එන්න උමියෝ. එන්නකෝ පැටියෝ චුට්ටක් එළියෙ ඉතින්. ආදරෙන්නේ කතා කරන්නේ අප්පා. අවුරුදු 10ක් ලව් කරලා වෙන එකක් බැන්දා. මේ මාතුරු කියනවා මං ඔයාට පහර දෙනවලු. නෑනේ නෑනේ විශ්වද අම්මෝ. එහෙම කරනවද අපි? තමුන්ට ස්වාමියා පහර දුන්නද? නෑ මහත්තයෝ. ඈ දැක්කද සර්? ඒකනේ කියන්නේ මෙතන පහර දීමක් වෙලා නෑ. නැද්ද? හරි හරි හරි. පරිස්සම් යන්න මහත්තයෝ. හරි හරි. සර්ලා යන්න. සර්ලා යන්නකෝ. ප්‍රශ්න නෑ. නෑ නෑ ප්‍රශ්නයක් නෑ ප්‍රශ්නයක් නෑ. ප්‍රශ්නයක් නෑ සර්ලා යන්න.